සම්පත 23 වන දිනුම් වාරයට අදාළව ජයග්‍රාහී අංක රටාවයි. ජයග්‍රාහී අක්ෂරය වන්නේ Y අක්ෂරය. ඒ වගේම 16 තෑගි සඳහා අංක විදියට ලැබෙන්නේ අංක 4 සහ අංක 3. මේවා පිළිවෙලින් ගැලಪಿය යුතුයි. ඒ වගේම 4000 තෑගි සඳහා අංක වන්නේ අංක 4, අංක 4, අංක 3. 50,000 තෑගි සඳහා අංක වන්නේ අංක 2, අංක 4, අංක 4 සහ අංක 3. මෙම අංක පිළිවෙලින් ගලවා ඔබට 50,000ක් දිනා ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම අක්ෂරය සමගින් අංක 4 නිවැරදිව ගැලපීමෙන් ඔබට 250,000ක් දිනා ගැනීමේ හැකියාව පවතිනවා. දැන්ම අපගේ YouTube චැනලය subscribe කරන්න. අද මිලදී ගත් ජය සම්පත ටිකට් පත අරන් බලන්න දැන්ම ඔබට අද දිනේ ජයග්‍රහණ ලැබී තියෙන්නේ කෙසේද කියා. වැඩි වැඩියෙන් ජයග්‍රහණ ගෙන එන සංවර්ධන ලොතරැයි මණ්ඩලය සහ ජාතික ලොතරැයි මණ්ඩලය ගෙන එන සියලු ලොතරැයි ප්‍රතිඵල අද අප මේ වීඩියෝ තුල අන්තර්ගත කරනවා. දැන්ම අප හා රැඳී සිටින්න. අද දිනේ 250,000 ජයග්‍රාහකයෙකු බිහි වී තිබෙනවා සාලිය වැව ප්‍රදේශයෙන්. දැන්ම ඔබගේ ටිකට් පත අරන් පරීක්ෂා කරගන්න. ඒ වගේම 50,000 තෑගි ඇති විශාල සංඛ්‍යාවක් දෙහිවල, මහනුවර, ඒ වගේම දඹුල්ල, හික්කඩුව, මහඔය, මැල්සිරිපොර ආදී ප්‍රදේශ කලාවැව, කදුරුවෙල, මොනරාගල, පාදුක්ක, ජාඑල, පුගොඩ ආදී ප්‍රදේශවලින් ජයග්‍රාහකයන් අති විශාල සංඛ්‍යාවක්.